අය යාළුවනේ, ඔන්න ඉතින් හවස් වරුවේ පොඩ්ඩක් පාර පැත්තට යන්න කියලා ආවේ. පාර පැත්තට යන ගමන් පොඩ්ඩක් අඳුරත් වැටීගෙන එනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් ඇත්තට මේ වීඩියෝ එක ගේන්න හැදුවේ ලස්සන මලක් මං දැක්ක මේ පිපිලා තියෙනවා. ඒ පිළිබඳව ඔයාලට ලස්සන වීඩියෝ එකක් ගේන්න තමයි හදන්නේ. පොඩ්ඩක් බලන්නකෝ මේ මල. හවස් වෙනකොට යාළුවනේ මල් ටික පර වෙලා බිමට පෙති වැටිලා තියෙන ආකාරය තමයි ඔය පේන්නේ. ඉතින් බලන්නකෝ මේ මලේ ලස්සන මාරම ලස්සනක් පේන්නේ. ඔයාලා දන්නවද මේ මල මොකද්ද කියලා? එතන මම නම් දන්නේ නෑ. අනිවාර්යෙන් මම කාගෙන් හරි අහලා මේ මලේ නම අනිවාර්යෙන් වීඩියෝ එක අන්තිමේ කමෙන්ට් කරලා තියන්නම්. පොඩ්ඩක් බලන්න මාරම ලස්සනයි ආ. ඔයාලා ගාවත් තියෙනවද මේ වගේ මල්? කමෙන්ට් කරන්න වීඩියෝ එක යටින්. හරි ඉතින් යාළුවනේ ඔයාලා දැක්කා ඒ ලස්සන මල. ඉතින් ඔයාලා මේ මල පිළිබඳව දන්නවනම්, වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්න. මම මේ මලේ නම ඇත්තටම දන්නේ නෑ. මං නම අහලා අනිවාර්යෙන් වීඩියෝ එක අන්තිමේදී, මලේ නම සඳහන් කරන්න.